आई वो अंबिपुते हाँ अदे ओगलंटे तुम्हें वारे तावत पाड़ में क्या दिल है तीनी बहुत लस्सन है पाड़ में लेसिन तेरुंग अन्न पुलान पाड़ में इधर माय वीजीए बाग है वीजीए बाग क्या ना मनावत के लापी देने के लिए इन्होंने इससे ला उपर क्या ना पुलान मानो वीजीए बाग इन लापी दानना मे बाग दानना ले मे बागे इलाकन देकर अपि दानना हराया लावे अपि मे बागे एक तो कराना आटू कराना मे मेने कोटा दानना गुण कराना भी दानना दानना इतकोटे ये गणित कर्म हतरम मे बाग संबंध अपिट सुलकर गान पुलवा अपि दानना एक तो कराना पुलवा आटू कराना पुलवा एक जाती बाग के ने का दानना गुण कराना भी दानना एम प्रश्न एपेन्नी नये के ने का दानना सामान्य बाग ने वीजीय बाग किया नित हरयट एमनत्तं लवयट एमनत्तं पुते देखटम वीजीय पदयक वीजीय प्रकाशनयक तीन बाग वलट अपि किन वीजीय बाग किया उदाहरण केरेट मे बागे तुनें ए एतकोट एके लवे तीयेन वीजीय पदया तुनें ए पहें तुनाई एक्स लवेट वीजीय पदया मे हतरें ए दन एक दैन मोकद कियन्ने ओ दैन लवे तीयेन्ने वीजीय प्रकाशनय दैन लवे तीयेन्ने वीजीय प्रकाशनय मे पदयक वीजीय मे प्रकाशनय दन ऋण लकुणु देक दाला पद कीहिपयक संबंध करला तीयेनवा नम् एकट अपि कियनवा प्रकाशनय कियला इतर मे तीयेन्ने लवे वीजीय प्रकाशनय ऊ वीजीय भाग मे लवे वीजीय पदयकु वीजीय भाग दिखा इतर मे एवली हत ए भागे हरे वीजीय पदया लवे इलाकमणियत मे भागे तुनाई एक्स ऋण देखे हतर ए भागे लक्षण हरे वीजीय प्रकाशन लवे इलाकम दोम वीजीय भाग पुते तब मे देखाई एक्सलिम तुनाई ए वर्गय एक मुकदती ने विशेष हरे लवे देखेम वीजीय पद देखा मे वीजीय पद देखाते मेक तुनाई ए ऋण हतरें देखाई एक्स ऋण तुना मे वीजीय भागी क्या मुकद किया ओ एक हरे लवे देखे वीजीय प्रकाशन देखा तर मे तीन ओम वीजीय भाग अभी अद बलापुर एम वीजीय भाग इकतुकिम अडुकिम तरम दुरट गया हरे संपूर्ण टीका बल बल इसब तेरू गंटोने वीजीय भाग इकतुकरण नीति अभी सामान्य भाग इकतुकरण नीति मतमाते मेक पहें इकट पहें देखा इकतुकलाम पहें तुनाई एहमना पहें देखा ए इकतुकिरीम पहें ए उत्तर अर के लवयान देख इकतुकलावागे मेके लवयान देखा इकतुकन पहें देखाई एकाई तुन मे देख ए पद देखा एक तो करना पुलवा देखाई एकाई तुनाई तुनाई ए इतना है बहुत सिंपल मे विधि बताऊँ तबेगा हाथें पहाई एक्स रेन हाथें देखाई एक्स हाथें पंगुने एक जाती है ना लावे सुलुकल्ला उत्तरे करते हैं पहें एक्स लिन देखाई एक्स आटुकल्ला मकिये तुनाई एक्स बाचर सरल ओब ओबे पोते वगे गान तीयन मंकिया दुनट पास हदन अभी तब एक अब देन मेक दोलहें पहाई एक्स दन दोलहें देखाई वाई मे देखे हरयट नियतियां लवयट दिखट तीन वीजीय पद देखा इतर बुद्धि मेघ सुलकर भाव मुख दे दुलहें
පහයිඑක්ස් දන්න දෙකයි වයි කියන එක වීජිය පද දෙකක් තමයි නමුත් එක ජාතිය නෙමෙයි ඒ නිසා තනි පදයක් විදිහට එකතු කරන්න බෑ අපි එතකොට කොහොමද ලියන්නේ අපි ලියනවා පහයි එක්ස් දන දෙකයි වයි කියලා එතන එතකොට එකතු කරන්න බෑ ඊට වඩා මෙතන අඩු කිරීමේ ලකුණ තිබුණා ඕබ එතකොට මෙතෙන්ට අඩු කිරීමේ ලකුණ ගන්න පහයි එක්ස් ඍණ දෙකයි වයි එතකොට දැන් අපි ඔය හරයට වීජිය නෑ ලවයට වීජිය පද තියෙන භාග කීපයක් සුළු කරේ මම හිතනවා ඔබ ඒක තේරුම් ගන්න ඇති කියලා අපි දැන් තව පොඩ්ඩක් ඉස්සරහට යමු අපි බලමු ඊගාවට ඔව් අපි දැන් එකතු කළේ හරය සමාන ලවය වීජිය පද තියෙන දැන් මේක හරේ සමාන හිඳ සුළු කිරීම අපිට ප්‍රශ්නයක් නෑ නේද දෙකම එතකොට ලවයන් දෙක එකතු කරන්න එතකොට අපි මෙහෙම ලියමු පුතේ පස්සේ එකතු කරමු x දන දෙක ඕකට එකතු කරන්න ඕනේ 2x ඍණ 1 කොහොම ලියලා හදමු ඊළඟට වරහන් දාලා මේකේ හරය මේකේ ලවයයි මේකේ ලවයයි ලියලා එකතු කිරීම ලකුණු දාලා ඊළඟට සුළු කරන්න එතකොට වරදින්නේ නෑ මෙවන් දැන් වරහන් අහක් කරමු වරහන් අහක් කරනකොට ඉතින් මේ වරහනට ඉස්සරහින් තියෙන ධන එකින්ද මුකුත් විශේෂයක් වෙන්නේ නැහැ මෙතන තියෙන ධන එක එතකොට ධන 2x ඍණ 1 වෙනවා යටට 5 දැන් අවසානයේට සුළු කරන්න අපිට පුළුවන් x පද දෙකක් තියෙනවා ඒ දෙකම ධන 2x x එතකොට කීයද එන්නේ 3x ධන 2 ඍණ 1 කියන්නේ धन देखा है रीने का एक तो कुल हम धन एक का अन्न उत्तरी ये बात पुत्र यार सामान्य बागे एक तो करने विधि एक समान लकुन एक के लिंग डाला या टटे यार हदागने अन्न ने लस्सन ढार पितावे का बल मु तूनाई ए रीन तूना आडू क्रीम दुलहन देखा ये रीन एक ඒක තිතින් දුලෑම් පංගු හින්දා එකපාරම අපිට ලවේ විතරක් සුළු කළා උත්තරේ ගන්න පුළුවන් අපි 3 a ඍණ 3 වරහන් අඩු කිරීම 2 a ඍණ 1 ඔබට තේරුණානේ මේ හරය දෙක සමාන හින්දා එක හරයක් ගත්තා මේකෙන් මේක අඩු කළා අඩු කරන්න තමයි මම මෙලිවේ අපි ඊළඟ පාර වරහන් අහක් කළා ලියමු තුනයි ඒ ඍණ තුන මෙතන ධන එකනේ අපි දන්නවනේ තියෙන්නේ ධන එකෙන් ගුණ කළාම තුනයි ඒ ඍණ තුනමයි මෙන්න මෙතන ප්‍රවේශම් වෙන්න ඕනේ පුතේ මෙතන තියෙන්නේ දැන් ඍණ ලකුණ ඒ කියන්නේ ඍණ එක මේක ඍණ එකෙන් මේ වරහන අහක් කරන්න ගුණ කරනකොට 2යි ඒට එන්නේ ඍණ 2යි එයි මේක ධනනේ මෙතන ගුණ කරනකොට බලන්න ඍණයි ඍණයි ගුණ වෙච්චාම අපි දන්නවා ධන එතකොට එක් වරක් එක එකයි ආන්න එතනයි වර්ධින තැනක් වෙයි මම පැහැදිලිව තේරුම් කරේ එතකොට අඩු කිරීම තියනකොට මේ දෙන්නටම වරහන් දාලා ලියාගන්න ඉස්සෙල්ලා ඊළඟට වරහන් අහක් කරලා ලියන්න වරහන් අහක් කරනකොට ධන එක මෙතන තියෙන්නේ ධන එකෙන් ගුණ කරනකොට කිසි වෙනසක් වෙන්නේ නැහැ මෙතන තියෙන්නේ ඍණ එකෙන් ගුණ කරනකොට මේ ලකුණු වෙනස් වෙනවා මේ ධන 2යි ඍණ 2යි වෙනවා එතකොට ඊළඟට ඍණ 1 ඍණ ඍණ ගුණ වුණාම ධන 1 වෙනවා. ඊළඟට සුළු කරලා උත්තරේ කියන්නේ. දැන් 3i a ඍණ 2i. ඒ කියන්නේ 3i a වලින් 2i a අඩු කරන්න ඕනේ. එතකොට කීයද? a. ඍණ 3i ධන 1යි. එතකොට ඍණ 3i ධන 1 එකතු කළාම ඍණ 2ක් වෙනවා යටට 12. මම හිතන්නේ දැන් ඔබට ඒ විදිහේ විජය ප්‍රකාශන සුළු කිරීම එතරම් අපහසුයක් වෙන්නේ නැහැ. අපි බලමු ඊළඟට තව පොඩ්ඩක් ඉස්සරහට අපි දැන් කතා කළේ හරය සමාන ඉලක්කමක් තියෙන විජය භාග එකතු කරා අඩු කරා. දැන් අපි හරය අසමාන එකක් ගන්න ලෑස්ති. ඔව් මේක තේරුම් ගන්න පුතේ අපි බලමු 3
දෙකයි x එකතු කිරීම දෙකෙන් පහයි x දැන් තුනෙන් පංගු දෙකෙන් පංගු වින්දා අපි සාමාන්‍ය භාගවලදී දන්නවා ඒ දෙක එක ජාතිය භාග කරන්න ඕනේ ඒකට අපි අර යට තියෙන හරයන් දෙකේ කුඩා පුදු ගුණාකාරය හොයනවා මේකෙත් ඔබ ඒක කරන්න ඕනේ 3යි 2යි කියන පද දෙකේ කුඩා පුදු ගුණාකාරය කියන 3යි 2යි කියන පද දෙකේ කුඩා පුදු ගුණාකාරය හය දෙකම හයෙන් පංගු කරන්න පුළුවන් හයෙන් පංගු කළා ලියන විදිය හොඳට බලගන්න දැන් මේ භාගයේ හයෙන් පංගු කරන්න යන්නේ ඔබට ඉතින් ඒකේ තරම් ගැටලුවක් නැහැ 3 6 වෙන්නේ මක් කළාමද 3 2කින් ගුණ කළාමද එහෙනම් මෙයාවත් 2කින් ගුණ කළා මෙතන ලිව්වම හරි ඉතින් හොයා ගන්න පුළුවන් මෙහෙම පුතේ 6 3න් බෙදන්න එතකොට එනවා මේ 2 ආන් මේ 2කින් මේක ගුණ කරන්න එතකොට ඉන්නේ 4යි x 2කින් ගුණ කළා දැන් දැන් මෙයා 2 6 වෙන්නේ මක් කළාමද 3න් ගුණ කළා එහෙනම් මෙයාවත් 3න් ගුණ කරා ඉතින් ඒක ලබා ගන්න පුළුවන් මෙහෙම ඒ 3යි කියන සංඛ්‍යා 6 බෙදන්න 2කින් එතකොට එනවා 3 ඒ 3න් මේ 5 ගුණ කරන්න එතකොට 15යි x මෙච්චරයි අර සාමාන්‍ය භාග එකතු කරන විදියට මේ දැන් 15 4යි 19යි x තේරුණා ඔව් ඒ තරම් අමාරු ගැටලු නෙමෙයි පුතේ අපි දැන් 5න් x දන්න 2 ඍණ 3න් දෙකයි x දන එකම සුළු කරන් බලන්න. ඉතින් එතන 5යි 3යි සංඛ්‍යා දෙකේ කුඩා පුදු ගුණාකාරය. මට කියන්න බලන්න 5යි 2යි සංඛ්‍යා දෙකේ 5යි 3යි සංඛ්‍යා දෙකේ කුඩා පුදු ගුණාකාරය. ආ කීයද 15. 5. දැන් අර මං කිව්වා වගේ මේ භාගේ 15න් පංගු කරන්න යන්නේ. 15 5න් බෙදන්න. එතකොට එනවනේ 3ක්. ආන්නේ 3න් තමයි මේ ගුණ වෙලා 15 වෙලා තියෙන්නේ. එහෙනම් මේකත් ගුණ කරන්න 3න් අපි පස්සේ ගුණ කරමු x දන 2 වන්න x දන 2 3න් ගුණ කරන්න ඕනේ ඊළඟට ඍණ ලක්ෂණ දැම්මා 15 බෙදන්න 3 එතකොට එනවා 5 එතන මේ භාගේ 5න් ගුණ වෙලා තමයි 15න් පංගු වෙන්නේ ඒකයි එතන 15 3න් බෙදුවම 5 ඒ 5න් මේක ගුණ කරන්න එපා අපි 5 පස්සේ ගුණ කරමු 5න් ගුණ කරමු 2 x දන 1 කියලා ලියමුද අපි දැන් ඒ වරහන අයින් කරමු පුතේ. එතකොට 15යට උඩට මෙත ගුණ කරන්න 3. කීයදද? 3යි x ධන 2 3න් කළා 6යි. මෙතන ප්‍රවේශම් වෙන්න ඕනේ දැන් ඍණ 5 තියෙන ඍණ 5න් ගුණ කරන්න. ඔබට පේනවා ඍණ 5න් ධන 2යි x ගුණ කළාම ඍණ 10යි x. හරිද? ඍණ 10යි x ඍණ 5න් ධන 1 ගුණ කළාම ඍණ 5 පස්වරක 1 5යි ඍණ ධන ඍණ අනේ ඍණ ලැබුණ තියෙනකොට තමයි ප්‍රවේශම සුළු කිරීම කරන්න ඕනේ එතකොට නැත්තම් වරදින්න පුළුවන් පුතේ දැන් හරි 3x ඍණ 10යි x ඒ දැන් එක තුනම් කි 3x ට ඍණ 10යි x වුණාම ඍණ 7යි x ධන 6යි ඍණ 5යි ධන 6යි ඍණ 5යි එක තුනම් ධන 1යි බලන්න අන්තිම උත්තරේ ඍණ 7යි x ධන 1. ඒ තරම් ලොකු ගැපි තවත් ඒ જાතිය මේක හදමු බලන්න. අපි හතරෙන් පංගු 3යි a ඍණ 3 ඍණ 5ෙන් පංගු a ඍණ 1 25න් බෙදුවාම 4යි. එතකොට මේ උඩ ගුණ වෙන්න ඕනේ 4ෙන්. එතකොට ආයෙත් පේනවා ඍණ 4ෙන් උයි ගුණ වෙන්න ඕනේ. මම ඍණ ලකුණ තියෙන ගණන් දාන්නේ ඍණ ලකුණ තියෙනකොට තමයි වරදින්නේ. ධන ලකුණ තියෙනකොට ඔක වරදින්නේ නෑ ඔබට. හරි දැන් සුළු කරමු. 5 3යි 5ෙන් ගුණ කළාම 15යි a.
ඍණ තුන පහෙන් ගුණ කළාම ඍණ 15යි. හරි නේද විද්ද? ආ ඊළඟට ඍණ 4ෙන් ඍණ 4යි a ඍණ ඍණ ගුණ කළාම ධන ධන 4. යටට මේ 20. දැන් සුළු කරමු අපි. 15යි a ඍණ 4යි. ඒක මේ 15යි a ධනනේ. එතකොට 15ෙන් 4ක් ගියාම 11යි නේද? 11යි a ऋण पहालवें धन हतर ग्याम इतना तो ऋण पहालवें धन हतर ग्याम की ऋण इकोलाहाय हतर पहाल यटट विस्स उन्न दें मम इतना दी ता पुडी दिया किया देना ओबट तो मेदन टावे इकोलाहाय ऋण इकोलाहाय नपते इतना मैं उड़ती है ना लावे ये ओबट पड़ी विशेष है पेना मुकद्द विशेष ඔබට පේනවද එතන තියෙන දෙකේ පොදු සාධකය අපි මං වීජීය භාග සුළු කළාම ලැබෙන අවසාන පිළිතුර තවදුරටත් කුඩා කරන්න පුළුවන් නම් කුඩා කරන්න ඕනේ ඒකට කරන්න ඕන මෙන්න මේ වගේ ආවට පස්සේ අන්තිමට මේ පොදු සාධක දිරන පොදු සාධක අහක් කරන්න මේකේ පුදේ 11 නේ පොදු 11 අහකට ගත්තහම මොනවද ලියෙන්නේ ඒ ඍණ 1 11 ඒ 11 සරක 1 11 හරින් යටට 20 මෙන්න මේ උත්තරේ ඔන්න දැන් ඔබ පොදු සාධක ආක කළා කුඩා කරන්න උත්සාහ කළා දැන් බැරි වෙලාවක්වත් මෙතන 11 තියෙන හින්දා මෙතනත් 11 ගුණාකාරයක් තිබ්බනා 11 22 33 වගේ සංඛ්‍යා ඔබට 11ත් එක්කලා ඒක කුඩා කරන්න පුළුවන් එහෙම කියලා තියෙනවා මෙතන තියාගෙන බෑ මෙතන 11 11 දෙකක් තිබ්බ කියලා මේ එක කුඩා කරන්නේ පුළුවන්කමක් තිබුණට බෑ 11 පොදු සාධකයක් විදියට අහක් කරලා ඉන්නම ඕන අපි ඒව ආපස්සේ බලමු අපි දැන් ඉගෙන ගත්තා තව පොඩ්ඩක් ඉස්සරහට යන් අපි අපි දැන් හරයට වීජීය පද තියෙන භාගයක් දෙකක් එකතු කරන්නට දැන් ලැහැත්ති හරයට සංඛ්‍යාවක් තියෙන ඒවා මම මෙච්චර ලඟින් දැන් මේක 2x වලින් 3 2x වලින් 5 2x වලින් 2 දැන් මේ ඔක්කොගේම හරයට තියෙන වීජීය පද විශේෂයක් තියෙන පද තුනම සමාන හරියට අර 5න් පංගු 5න් පංගු 5න් පංගු හරි ඒ වගේ දැන් 3න් පංගු 3න් පංගු 3න් පංගු ඔක්කොම එහෙනම් हरे दिखाई एक मेटिक एक तरह तू नाई पहाई दिखाई वेटिक ने सुन कर ना तो तुम का उत्तर है पहाई तू नाई अटाई अटेन दिया गया हाय आई अटेन दिया गया हाय देन ओबटार मांग इससे लकी हुआ वागे खुदा करन पुलंग मैं बागे ताऊ दूर रख मैं बन हाय आई दिखाई देखे हम बेहतर ने देखे तो देखिए वह इकाई हाय तो देखिए वह तू नाई तब उत्तर है उड़ट तू ना याटा एक्स ආනේ විදියට සුළු කරන්න පුළුවන්කම තියෙනවා අපි තව එකක් බලමු හරයට අපි දැන් ඒකේ තරම් ගැටලුවක් නෙමෙයිනේ පුතේ දැන් මේක 5යි a වලින් 7 5යි a වලින් 2 උත්තරේ කියන්නේ උත්තරේ 5යි a වලින් 7න් දෙකක් අඩු කළාම 5යි අනේ එතන කුඩා කරගන්න එතනත් මේ පහයි පහයි කුඩා වෙනවා පහෙන් බෙදෙනවා පහට පහේ වයිකයි පහට වයිව එකයි අන්තිම උත්තරේ මොකද්ද යටට a උඩට 1 එවලින් 1 හොඳයි අපි ඊළඟට බලමු හරයට වීජීය පද හරයට වීජීය පද x ධන 3න් 7 x ධන 3න් 2 x ධන 3න් 4 ඉතින් විශේෂයක් නැහැ හරය සමාන භාග නෙමේ තියෙන්නේ ඉතින් එක හරයක් ලිව්වා 7 එකතු කිරීම 2 අඩු කිරීම 4 හරය සමාන භාග හරේ විජය පද ප්‍රකාශන මොනවද තිබ්බත් අපිට ගැටලුවක් නැහැ එතකොට පුතේ මේක දැන් සුළු කළාම උත්තරේ යටට x ධන 3 උඩට
හතයි දෙකයි නමයයි නමෙන් හතර වගේද හතයි දෙකයි නමයයි නමෙන් හතර කට බලම් පහයි උත්තරේ එක් දන්න තුනෙන් පහ එතකොට ඔබට හරයට විජය පද තිබෙන භාග සුළු කිරීමක් එහෙම ඉතරම් ගැටලුවක් නැහැ දැන් අපිට අපි බලමු ඊළඟට හරේටයි ලවේටයි දෙකටම විජය පද තියෙන භාග අපි ඉස්සෙල්ලා බලමු සමාන හරය තියෙන 3x වලින් y 3x වලින් 2y ඔව් හරය සමානයි 3x ලිව්වා මේ දෙන්න එකතු කරන්න ඕනේ y ධන 2y y ධන 2y එකතු කළාම කීයද දෙවතේ 2y ටමයි එකතු කරාම 3y යටට 3x ආන්නේ මෙතනත් කුඩා වෙනවා කවුද කුඩා වෙන්නේ ඔව් 3ට 3 බෙදලා ගියා 1යි 1යි අවසාන උත්තරේ උඩට y යටට x ඔව් එතකොට ඔයා අපි හරය භාගය දෙකේ ලවයයි හරය දෙකටම වීජීය පද හරය සමාන අපි හරය අසමාන ඒවා කතා කරන්නේ දැනට අපි හරය සමාන තව වීජීය දැන් මේක බලන්න හරය 5x උඩට a ධන b එකතු කිරීම හරය 5x උඩට 2a ඍණ p අඩු කිරීම 5x උඩට a ධන 3b හරය සමාන භාග ලවයට තියෙන විජීය ප්‍රකාශන හරයට තියෙන විජීය පද ඉතින් අපි එකතු කරමු මොකද්ද එක හරයක් ලිව්වා मेडिकल अभी इकतुरम सुलूरम पास लियल देखते प्रकाशन तीन इकपार सुलूर तो वरण इला सुलूरम ऋण ए धन तुण बी वरण हर वरण हर मुलट तीन के गुणकर मुल तीन धन एक धन बीमाई मेतन एन एक එතකොට 2a ඍණ b මෙතන තියෙන ඍණ 1 අන්න එතන විශේෂය. එතකොට ඍණ ලකුණ ඍණ 1කින් ගුණ කළාම ඍණ a මෙතනත් ඍණ ධන ඍණ ඍණ 3ab යටට 5x අවසාන පියවර. අපි දැන් සජාතිය පද සුළු කරමු. ධන a ධන 2 ධන 3 ධන 3aට ඍණ a එකතු කළාම ධන 2a දෙකටම වීජීය ප්‍රකාශන තියෙන භාග දෙක බලමු තුනයිම් ඍණ එකෙන් දෙකයිම් ධන එක එකතු කිරීම තුනයිම් ඍණ එකෙන් m ඍණ දෙක අඩු කිරීම තුනයිම් ඍණ එකෙන් තුනයිම් ධන පහ ඔව් හරය සමානයි එක හරයක් ලියුවා උඩට මේ ටික මෙතන 2m ධන 1 වරහඳාමු එකතු කිරීම m ඍණ 2 වරහඳාමු ඍණ 3m ධන 5 දැන් අපි ඊගා පියරට මොකද කරන්න පුතේ උඩ පෙළ ලවය වරහන් අයින් කරලා දෙන්න මෙතන තියෙන එක ඒකෙන් ගුණ කළාම 2m ධන 1මයි මේකෙන් ගුණ කළාම ධන ලකුණේ ධන m ඍණ 2 හොඳට තේරුම් ගන්න ධන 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 ඍණ ඍණ ඒ ධන ලකුණෙන් තියෙනකොට ගුණ කරනකොට වරහන ඇතුලේ තියෙන ලකුණමයි එන්නේ මෙතන තමයි ප්‍රවේශම් වෙන්නේ ඍණ ලකුණෙන් ගුණ කළාම 3 ඍණ 3 m
ऋण पहाट तुना एम ऋण एक दें उड पद टीक एक जातीय पद सुलभ देखाई एम ट एकाई एम एक हम तुनाई एम එතකොට පුතේ 3m ට ඍණ 3m එකතු වුණාම මොකද වෙන්නේ? ධන 3m ඍණ 3m එකතු වුණාම m නැති වෙලා යනවා. අන්න මේ පද තුන නැති වෙලා යනවා. ඉලක්කම් ධන 1යි ඍණ 2යි ඍණ 5යි. ධන 1යි ඍණ 2යි කියන්නේ එකතු වුණාම ඍණ 1නේ. ඍණ 1ට ආයෙ ඍණ 5ක් එකතු කළාම ඍණ 6යි. උඩට ඍණ 6 යටට 3m ඍණ 1. හොඳට තේරුම් ගන්න මේ අභ්‍යාසෙ ඒ ගාන මම දැන් හදපු ගණන් ටික හොඳට නැවත නැවත බලලා තේරුම් ගෙන පුතේ ඔබේ පුතේ තියෙනවා මේ පාඩමට අදාළ අභ්‍යාස ටික ඔය මං කියා දුන්න ඒවට එකක්වත් පිටින් නැ මේ මං කියා දුන්න ක්‍රමයේ හොඳට තේරුම් ගෙන නිවැරදිව හදන්න හොඳට මතක තියාගන්න අපි වීර්ය භාග සුළු කරන්නේ අර ඉලක්කම් වලින් ලියන සාමාන්‍ය භාග සුළු කරන රීතියටමයි ඒක හොඳට තේරුම් ගන්න सुबह तरसा।